සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම. අද මම ඔයාලට ගෙනාවේ Apple trick එකක්. මේ දවස්වල ගොඩක් දෙනෙක් mobile phones වල price වැඩිවීමත් එක්ක ගොඩක් දෙනෙක් උරු වෙලා ඉන්නවා use Apple devices වලට මාරු වෙන්න. මොකද අපි ඉස්සර රුපියල් 50000කට වගේ ගත්ත Android phone එකක් දැන් මේ වෙනකොට රුපියල් 30000 35000ක් විතර වෙනවා. දෙගුණයකටත් වඩා වැඩි වෙලා තියෙනවා. එතකොට ගොඩක් දෙනා තීරණය කරලා තියෙනවා use කරපු Apple device එකකට මාරු වෙන එක හොඳයි කියලා. එතකොට මේ වගේ use කරපු Apple device එකක් අපි shop එකකින් හරි එහෙම නැත්නම් තවත් කෙනෙක්ගෙන් හරි ගන්නකොට අපි දන්නේ හොඳ condition එකේ තියෙනවද කියලා. එතකොට මොනවද ඒකේ replace කරලා තියෙන දේවල් කියලා අපිට දැනගන්න විදිහක් නැහැ. මම අද කියලා දෙන්න හදන්නේ එහෙම Apple device එකක් කවුරු හරි පුද්ගලයෙක්ගෙන් හරි shop එකකින් හරි ගන්නකොට ඒක අපි check කරගන්නේ කොහොමද කියලා. අනිවාර්යෙන් shop එකකින් ගන්නවා නම් ඔයාලට සතියක වගේ warranty එකක්වත් හම්බ වෙනවා phone එක change කරගන්න. එතකොට අපිට පුළුවන් ඒ වගේ ගන්න phone එක check කරගන්න. ඒකට tools කීපයක් තියෙනවා. මම අද ඔයාලට ගෙනාවේ ඒ tools ගැන පොඩි review එකක්. අපි එමනම් වීඩියෝ එකට ගිහින් බලමු මොනවද මේ tools කියලා, කොහොමද අපි ඒවෙන් check කරගන්නේ කියලා. මුලින්ම ඔයාලට මම ගෙනාවේ App Store එකේ තියෙන app එකකින් phone එක check කරගන්නේ කොහොමද කියලා. මේ app එකේ නම තමයි Phone Doctor Plus. මේක ඔයාලට download කරගන්න පුළුවන් App Store එකකින්. ඊට පස්සේ මේ විදිහට app එක open කරගෙන මේකේ okay කියලා දෙන්න ඕනේ ඔක්කොම permissions. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන check වෙන list එක. මේ විදිහට play button එක tap කරාම මේ විදිහට start වෙනවා check කරන්න. මෙතන speakers, vibrations ඒ වගේ දේවල් චෙක් වෙනකොට අපිට එක එක ශබ්ද ඇහෙනවා, ভাইබ්‍රේට් වෙනවා. ඒවෙන් ඔයාලට චෙක් කරගන්න පුළුවන්. ෆ්ලෑෂ් එක චෙක් කරද්දි ෆ්ලෑෂ් එක ලයිට් එක පත්තු වෙනවා. ඊට පස්සේ මෙතන earphones චෙක් කරනකොට earphones දෙක plug කරන්න කියලා කියනවා. මම මේ වෙලාවේ earphone දෙකක් ළඟ නැති නිසා මම ඒක skip කරනවා. මේ විදිහට wifi check කරද්දී wifi mobile data bluetooth on කරන්න කියලා කියනවා. මේ විදිහට sensors සියලුම දේවල් phone එකේ hardware check වෙනවා. මේ විදිහට එක එක දේවල් කරන්න කියලා කියනවා. ඒ දේවල් කරන්න ඕනේ. home button එක check කරන්න home button එක touch කරන්න කියලා කියනවා. volume button camera එක on වෙනවා.
charging බඩ නැති ඉඳ මම මේකත් skip කරනවා. screen එකේ touch එක check කරන්න මේක use කරන්නේ. charger එක connect කරන්න කියලා කියනවා. NFC facility එකත් මේ වෙලේදී නැති හින්දා මම ඒකත් skip කරනවා. එතකොට මේ වගේ ඔයාලට හොඳ report එකක් බලා ගන්න පුළුවන් ෆෝන් එක ගැන හොඳ තත්ත්වයේ තියෙනවද නැද්ද කියන එක ගැන හොඳ idea එකක් ගන්න පුළුවන්. මේ නිල් පාටින් පෙන්නන්නේ check වෙච්ච ඒවා. skip කරපුවක් තියෙනවා මෙතන කීපයක්ම. මේකෙන් ෆෝන් එක හරියටම check කරගන්න පුළුවන් සියලුම hardwares. ඊළඟට මම තව විදිහක් ඔයාලට ගේනවා. ඒක නම් ගොඩක් දෙනෙක් දන්නවා ඇති 3U tools. මේක 3utools.com කියලා ගහපුවාම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. MB 115ක් වගේ තිබ්බා. ඒක වෙනස් වෙනවා කාලෙන් කාලට අප්ඩේට් එකෙන් අප්ඩේට් එකට. මේක මේ විදිහට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන් ඔයාගේ PC එකට. PC එකෙන් check කරගන්න විදිහ මේක. මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. මේකෙන් ගොඩක් දේවල් අපිට කරන්න පුළුවන්. ගොඩක් iPhone එකේ දේවල් manage කරන්න පුළුවන්. අනිවාර්යෙන් PC එකක් එක්ක PC එකක් තියෙන කෙනෙක් iPhone එකක් use කරනවා නම් මේ tool එක අනිවාර්යෙන් තියාගන්න ඕනේ tool එක. ඉස්සර iTunes කියලා ආවා. iTunes එක ටිකක් slow weight එක වැඩි ටිකක් ප්‍රශ්න තියෙනවා. ඒ වගේ තියෙන හින්දා තමයි මේ අලුතෙන් ඇවිදින් තියෙන 3U tools කියලා. මේක ඔයාලගේ device එක connect කරලා device එකේ ගොඩක් දේවල් මේකෙන් manage කරන්න පුළුවන්. ඒ වගේම මේකේ ඉක්මනට updates එනවා. අලුත් දේවල් එකතු වෙනවා. අනිවාර්යෙන් ෆෝන් එකක් buy කරනකොට ඔයා දැන් ඉක්මන් වගේ වෙබ්සයිට් එකක් කරා කෙනෙක්ගෙන් buy කරනවා නම් ඔයාලට පුළුවන් එයාට contact කරලා කියන්න 3U tools report එකක් එවන්න කියලා. එතකොට මේකෙන් report එකක් එයා generate කරලා එව්වාම ඔයාලට condition බලා ගන්න පුළුවන්. මේකේ සම්පූර්ණ hardware checking එකක් බලා ගන්න පුළුවන්. අරකෙදි check කරන්නේ සාමාන්‍යයෙන් hardware දැනට වැඩ තත්ත්වයේ තියෙනවද නැද්ද කියන එක මේ 3U tools එකෙන් check කරගන්න පුළුවන්. මේකේ තියෙන hardware components replace කරලා තියෙනවද නැද්ද කියන එක. එතන පළවෙනි සැරේට ඔයාලා මේක ඉන්ස්ටෝල් කරාම ඔයාලට පොඩි වෙලාවක් යනවා. මොකද drivers කීපයක් තියෙනවා අප්ඩේට් වෙන්න ඔයාගේ PC එකේ. ඒකට පොඩි වෙලාවක් ගත වෙනවා. මේ කොටසත් එක්කම වීඩියෝ එකට අප්ලෝඩ් කරන්නේ. ඔයාලට හරියටම බලා ගන්න පුළුවන්. නැත්නම් ගොඩක් කට්ටියට ප්‍රශ්න එනවා. මේකේ මැදදී මම කට් කරලා දැම්මොත් මේක අතරින් එහාට වුණු process එක මොනවද අපේ ප්‍රශ්න. ඒ දේවල් ඔයාලට බලා ගන්න බැරුව යනවා.
මම මේක චැප්ටර්ස් වලට කඩලා දාන්නම්. ඔයාලට මේක ප්‍රොසෙස් එක ස්කිප් කරලා ඔයාලට යන්න පුළුවන් ඉස්සරහට. මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයාලට මගේ ඩිවයිස් එක කනෙක්ට් වුණා. මම එක iPhone 8 Plus ඩිවයිස් එකක්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ පැත්තෙන් සියලුම විස්තර. මෙතනින් ඔයාලට තීම් එක කැමති තීම් එකක් චේන්ජ් කරගන්න පුළුවන්. මේ විදිහට කලර්ස් ගොඩක් තියෙනවා. මේක ළඟදී අප්ඩේට් එකකදී ආවේ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙරිෆිකේෂන් රිපෝට් කියලා. මේකදී ඔයාලට සම්පූර්ණ හાર્ඩ්වෙයාර් කම්පෝනන්ට්ස් රීප්ලේස් කරපුවා. මේකේ බැටරි එක රීප්ලේස් කරලා තියෙනවා. ඒක බලා ගන්න පුළුවන්. ගොඩක් 7 8 plus 8 plus වලට X වලට වගේ යනකම් ගොඩක් වෙලාවට බැටරි රීප්ලේස් තියෙන්නේ. මොකද සාමාන්‍ය අවුරුදු 8ක් විතර පරණ ෆෝන් එකක්. එතකොට බැටරි රීප්ලේස්මන්ට් එකක් වෙලා තියෙන්න පුළුවන්. මේ විදිහට ඉමේජ් එකක් ජෙනරේට් කරලා සේව් කරගන්න පුළුවන් මේ රිපෝට් එකේ. එතකොට ඔයාලා කවදා හරි මේක විකුණනකොට හෝ තව කෙනෙක්ට කියනකොට මේ වගේ රිපෝට් එකක් යවලා ඔයාලට පුළුවන්. මේකේ තත්ත්වය මේකේ කන්ඩිෂන් එකේ තත්ත්වය චෙක් කරගන්න පුළුවන්. එතකොට මෙතන apps කියන ටැබ් එකට ගිහින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ 3U tools කියලා ඇප් එකක් තියෙනවා. ඒක අනිවාර්යෙන් App Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න. මොකද මැනේජ් කරනකොට මේකේ ඔයාලගේ ඩිවයිස් එකේ තියෙන ෆොටෝස් වීඩියෝස් කැමරා රෝල් එකට දානවා නම් අනිවාර්යෙන් මේ apps මේ 3U tools කියන ඇප් එක ඕනේ වෙනවා. එතකොට ඔයාලට PC එකේ ඉඳන් drag and drop කරලා ඒ වෙලාවට 3U tools ඇප් එක ඕපන් කරලා මේකට කොපි කරගන්න පුළුවන්. මෙතනින් වීඩියෝස් ඔයාලට මෙතන වීඩියෝස් දාලා ඔයාලට Apple TV කියන ඇප් එක තියෙනවා. ඒකෙන් මේ වීඩියෝස් ඔයාලට බලන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අනික් tools මම වැඩි use කරලා නැහැ. මෙතන common tools කියලා තියෙනවා. මේකේ තියෙනවා real time screen කියන එක. මේකෙන් iPhone ඔයාලගේ iPhone එකේ screen එක mirror කරන්න පුළුවන්. ඒකට ඔයාලා settings වලට ගිහින් developer mode කියන එක on කරන්න ඕනේ. developer mode on කරන්න යද්දී ඔයාලගෙන් අහනවා restart කරන්නද කියලා device එක. restart කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඔයාලගේ screen එක computer එකෙන් බලන්න පුළුවන්. මෙතන තියෙනවා ගොඩක් tools තියෙනවා. erase all data, clear garbage files වගේ ගොඩක් දේවල් පුළුවන්. මේකෙන් පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ cache unnecessary files වගේ දේවල් delete කරන්න. මේකෙදි large apps පෙන්නනවා. ඒවා මේ apps delete කරොත් ඒ app එකත් එක්කම delete වෙනවා. මෙතනින් apps download කරන්න පුළුවන්. මෙතන ringtones තියෙනවා and ringtones and wallpapers. මෙතන තව tools වගේක් ඔයාලට තියෙනවා. ඔයාලා මේවා use කරලා බලන්න.